Motherboard with the show channel එකට ඔයාලවදත් ආදරෙන් පිළිගන්නවා. ඉතින් ඔන්න අද මම සූදානම් වෙන්නේ ක්‍රිස්මස් හැට් එකක් කොහොමද ගෙදරදීම ලේසියෙන්ම කරගන්නේ කියලා ඔයාලට කියලා දෙන්න. ඉතින් ඒ වගේම තමයි ඔයාලට මේක පුංචි බබෙකුට තෑගි කරන්න උනත් හදා ගන්න පුළුවන්. ඉතින් ඔයාලගේ බබාලා උනත් ගොඩක් ආස වෙයි මේ වගේ සැන්ටා හැට් එකකට. ඉතින් ඒ වගේම මේ වගේ මහගෙන ඔයාලට පුළුවන් පුංචි ආදායමක් උනත් මේ දවස්වල උපයා ගන්න. මුලින්ම බලමු මොනවද ඕන කරන දේවල් කියලා. අද මම velvet material එකේ තමයි පාවිච්චි කරන්නේ. කොළ පාට, රතු පාට වගේ කැමති කලර් එකකින් අරගන්න. ඒ වගේම මම සුදු පාට විදියට මේ විදිහට අරගෙන තියෙනවා. ජර්සි රෙද්ද අරගන්න පුළුවන් වලට ෆැනල් රෙද්ද අරගන්න පුළුවන්. ඒ වගේම මම ෆැඩින් ටිකක් අරගෙන තියෙනවා. ඒ වගේම මේ ඉතිරි බඩු ටිකත් අවශ්‍ය වෙනවා ඔයාට. ඉතින් මම මේ විදිහට මුලින්ම පොඩි බ්ලොක් එකක් හදා ගන්නවා. ඉතින් ඔයා ගොඩක් මහනව නම් මේ විදිහට කරගත්තම ඔයාට ලේසි බෝඩ් එකක කරගන්න. ඉතින් මම මේ විදිහට හිස වට ප්‍රමාණය මේ විදිහට මැනලා අරගෙන දෙකෙන් බෙදා ගන්නවා. ඉතින් ඔයාට මේක ෆ්‍රී සයිස් එකක් විදිහට උනත් මහ ගන්න පුළුවන්. මම මෙතන අඟල් 10ක් අරගෙන තියෙනවා. ඉර දිගේ 10ක් ලකුණු කරගෙන ඒකෙන් මැද ලකුණු කරගෙන ඉරක් ඇඳගත්තා. ඊට පස්සේ උඩට අඟල් 11ක් තමයි මම ලකුණු කරගෙන මේ විදියට ත්‍රිකෝණයක් ඇඳගන්නේ. ඉතින් ඔයාලට මේක ෆ්‍රී සයිස් එකක් විතර කරනවා නම් අඟල් 12ක විතර ප්‍රමාණයට යට ඉර තියාගත්තම හරිය. ඒ වගේම උස ඔයාලට කැමති ප්‍රමාණයක් තියාගන්න පුළුවන්. ඊට පස්සේ මේ විදිහට මම කපලා ඉවත් කරගන්නවා. ඉතින් මේක ආධාර කරගෙන තමයි අපි කපා ගන්නෙ. මේ විදිහට මගේ රෙද්ද මම අරගෙන තියෙනවා. ඉතින් රෙද්ද ඔයා මතකැතුවම මේ විදිහට අස්වාටිය තියෙන පැත්තට තමයි ඔයා උස තියාගන්න ඕනේ. මොකද මේ රෙද්දේ ස්ට්‍රෙච් තියෙන පැත්තට තමයි තියාගන්න ඕනේ. මොකද ඇදෙන්නේ නැත්තම් හැට් එක ඔයාලට දාගන්න බැරි වෙනවා. ඒ නිසා මේ විදිහට අස්වාටිය තියෙන පැත්තට මේ විදිහට තියාගෙන වටයට කපා ගන්න. පින් වලින් ඔයාලට රඳව ගන්න පුළුවන්. එහෙම යනවට මේ විදිහට කපා ගමු. ඉතින් මේ විදිහට කොටස් දෙකක් මම කපාගෙන තියෙනවා. මේ බලන්න. ඊට පස්සේ මේ විදිහට බලනවා මේ විදිහට ඇදෙන පැත්තට තමයි මේ පැත්ත තියෙන්න ඕනේ. ඉතින් ඊට පස්සේ අපිට තියෙන්නේ අනිත් වර්ණයෙන් අපිට යට කොටස කපා ගන්න පටි කොටසක්. ඉතින් මගේ ගාවද පුංචි රෙදි කෑල්ලක් තමයි තියෙන්නේ. ඔයාට මේක වටේටම එකම කොටසක් විදිහට කපා ගන්න පුළුවන්. මම මේක කොටස් දෙකක් විදිහට කපාගෙන මූට්ටු කර ගන්නවා. ඉතින් මම මේක අද අඟල් මේ විදිහට නමලා අඟල් දෙකක පටි තමයි කපා ගන්නෙ. ඉතින් අඟල් භාගයක් මහුවාසේ ගියාම අඟල් එකහමාරක පටියක් තමයි අපිට ලැබෙන්නේ. ඉතින් ඒ වගේම කොටසක් මම තව කපා ගන්නවා. මොකද මට දිගට පටි කපා ගන්න බැරි නිසා ඔයා එක දිගට පුළුවන් නම් එහෙම කපා ගන්න. මේ විදිහට කපාගෙන තියෙනවා. ඉතින් ඊට පස්සේ මේ විදිහට තියලා මම මූට්ටු කර ගන්නවා. ඉතින් ඔයාට එකට කපා ගන්න පුළුවන් නම් ඒ විදිහට කපා ගත්තම ඔයාට පහසුයි. මේ විදිහට ඉතින් මම මේ විදිහට මූට්ටු කරගෙන අරගෙන තියෙනවා. බලන්න මේ විදිහට. ඉතින් ඊට පස්සේ අපිට පුළුවන් මේ විදිහට මේක දෙකට නමලා මේකේ ප්‍රමාණයට අවශ්‍ය ප්‍රමාණය කපා ගන්න. ඉතින් ඊට කලින් මම මෙන්න මේ විදිහට දෙපැත්ත මේ විදිහට මහ ගත්තා. මේ බලන්න. මේ විදිහට මහගෙන තියෙනවා. ඊට පස්සේ අපිට පුළුවන් මෙතන අනිත් පැත්ත හරවන්න කලින් උඩ මේ විදිහට පොඩ්ඩක් කපා ගන්න ඕනේ. ඉතින් එහෙම නැත්නම් අනිත් පැත්ත හරවද්දී ඔයාලට අපහසු වෙනවා. ඊට පස්සේ මේ විදිහට අනිත් පැත්ත හරව ගමු. ඉතින් ඊට පස්සේ අපිට පුළුවන් මේ විදිහට පටි කොටස තියාගෙන අඟල් භාගයක් විතර මහවුම් වාසිය තියාගෙන වැඩි කොටස කපලා ඉවත් කරගන්න. ඉතින් අර කොටසට වඩා අඟල් භාගයක මහවුම් වාසිය තමයි මම තියාගන්නේ. මේ විදිහට මම වැඩි කොටස කපලා ඉවත් කරනවා. ඊට පස්සේ අපිට පුළුවන් එතන ජොයින් කරගන්න. මෙන්න මේ විදිහට. මේ විදිහට හොඳ පිටපැත්ත ඇතුළට තියෙන තියාගෙන මම මේක මූට්ටු කරගන්නවා. ඊට පස්සේ මේ විදිහට කපලා ඉවත් කරනවා. ලොකුවට තිබ්බම ඝනකම වැඩි වෙන නිසා. ඉතින් ඊට පස්සේ පුළුවන් මෙන්න මේ විදිහට ඇතුල් පැත්තට හරව ගන්න කන පිටපැත්ත. ඊට පස්සේ මැදින් මේ විදිහට අල්ලලා දෙකට නමා ගන්න. මේ විදිහට දෙකට නමාගෙන ආට පුළුවන් වටේටම මහගෙන ගිහිල්ලා මේ විදිහට මේ දෙක එකට සම්බන්ධ කරගන්න. මෙන්න මේ වගේ බලන්න මේ විදිහට තියලා මහගෙන යනවා. ඉතින් ඔයාලට මෙතෙන්දි කියන්න ඕනේ මම ක්‍රිස්මස් හැට් එක වෙන කලර් එකකින් දෙපැත්ත මූට්ටු කරගත්තේ ඔයාලට හොඳට පේන්න ඕන නිසා ඔයා ඒකටම ගැලපෙන වර්ණයන් පාවිච්චි කරන්න. ඊට පස්සේ මේ විදිහට මම අර එළියට ඇවිල්ලා තියෙන වැඩි කොටස කපලා ඉවත් කරනවා. ඇදෙන රෙද්දක් නිසා තමයි මේ විදිහට ඇවිල්ලා තියෙන්නේ මහගණින්දි. ඊට පස්සේ මෙන්න මේ විදිහට අපිට පුළුවන්
මෙන්න මේ විදිහට ඇතුළට තියාගන්න. ඔයාගේ මූට්ටු කරගත්ත ස්ථානයේ මූට්ටු කරගත්ත ස්ථාන වලටම තියාගන්න පුළුවන්. ඒ විදිහට තියාගෙන පින් වලින් රඳව ගමු. පින් වලින් රඳවගෙන අපිට පුළුවන් මේක මහ ගන්න. ඉතින් මේ විදිහට වටේටම මම පින් කරගත්තා. දැන් අපිට තියෙන්නේ මේ විදිහට වටේ මහගෙන යන්න. මේ විදිහට මහ ගන්න තමයි තියෙන්නේ. ඉතින් බලන්න පුංචි රෙදි ප්‍රමාණයයි යන්නේ. ඔයාලට පුළුවන් මේ විදිහට ලස්සනට මහ ගන්න. ඉතින් දැන් අපිට තියෙන්නේ උඩ බෝල කොටසක් හදාගෙන කරගෙන යන්න. මේ විදිහට සුදු පාට වර්ණයේ රෙදි කොටසක් අරගෙන මම මේ විදිහට රවුමක් ඇඳ ගන්නවා. ඉතින් මම මේ විදිහට තදට ඇඳේ ඔයාලට පේන්න ඕන නිසා ඊට පස්සේ ඒ රවුම් කොටස අපි මේ විදිහට කපා ගන්නවා. ඊට පස්සේ මෙන්න මේ විදිහට හකුල ගන්න තමයි අපිට තියෙන්නේ. ඉතින් ඒක කරගන්න ඔයාලට නීඩල් එකකට මේ විදිහට නූලක් දාගෙන මෙන්න මේ විදිහට වටේට නූල් ඇදගෙන යන්න තමයි තියෙන්නේ කොනෙම්ම. මේ විදිහට කොනෙන් මැදගෙන යන්න. ඉතින් යට පැත්තට ඔයාගේ හොඳ පිට පැත්ත තියාගන්න. මේ විදිහට මම උඩ පැත්තට තියාගෙන තියෙන්නේ සුදු පාට රෙදි කොටසේ කන පිට පැත්ත. ඉතින් මොකද කන පිට පැත්ත තමයි මේ විදිහට ඇතුළට ගුලි වෙන්න අවශ්‍ය වෙන්නේ. ඊට පස්සේ ඔයාලට පුළුවන් මේ විදිහට පොඩ්ඩක් පැඩින් පුරව ගන්න. ඉතින් පැඩින් අත්‍යවශ්‍යමත් නැහැ. ඉතින් පොඩ්ඩක් ලස්සනයි එහෙම කරගත්තම ගොඩාක් පුරවන්න එපා. පොඩිම ප්‍රමාණයක් තමයි අපි දාගන්නේ. ඊට පස්සේ මේ විදිහට නූල ඇදලා තද කරගන්න. තද කරගෙන ඔයාලට පුළුවන් මේක මේ විදිහට සීල් කරගෙන මේ විදිහට මහ ගන්න. හොඳට තද කරගෙන මහ ගන්න. පැඩින් ටික එළියට එනවට ඒ විදිහට කරගන්න ඕනේ. ඉතින් මේ විදිහට මහගෙන ඒ නූල ආධාර කරගෙනම තමයි මම මේ විදිහට ඒක හැට් එකට සම්බන්ධ කරගන්නේ. මෙන්න මේ විදිහට මහ ගන්න. ඉතින් මේ විදිහට හොඳට ලිහිලා යන්නේ නැති වෙන්න කීප වරක්ම මහ ගන්න ඕනේ. මහගෙන මෙන්න මේ විදිහට නීඩල් එක ගහලා ඔයාලට පුළුවන් අර නූල් කොටස අරගෙන නීඩල් එක වටේට මේ විදිහට ඔත්තලා ගැටයක් දාගන්න. ඉතින් ගැටේ දාලා නවත්තන්න එපා. ඊට පස්සේ ඔයා නීඩල් එක මේ විදිහට ඇතුළට ගහලා අනිත් පැත්තෙන් මතු කරලා අරගෙන තමයි කපලා දාන්න ඕනේ. එහෙම නැත්නම් මේක ලිහිලා යන්න පුළුවන්. ඉතින් මේ බලන්න මේ විදිහට ඊටාම පුංචි කාලයක් තමයි යන්නේ. ඉතින් රෙදි ආරයකින් ඔයාලට ගොඩාක් මේ විදිහට හැට් මා ගන්න පුළුවන්. ඉතින් ඔයාලට පුංචි ආදායම් මාර්ගයක් මේ දවස්වල උපය ගන්න පුළුවන්. ඒ වගේම පුංචි බබෙක් සතුටු කරන්න, තෑගි කරන්න පුළුවන්. ඉතින් ඒ නිසා ඒ වගේම ඔයාගේ බබාට මහලා දෙන්න පුළුවන්. ඉතින් මගේ බබාලා නම් ගොඩක්ම ආසයි. එයාලා මගෙන් ඉල්ලුවා මේ විදිහට මහලා දෙන්න කියලා. ඉතින් ඒ නිසා ඔයත් මහලා බලන්න. ඉතින් ඔයාලගේ ෆොටෝස් උත් Motherboard with ishu කියන මගේ පබ්ලික් ගෲප් එකකට ෂෙයා කරන්න. මටත් බලන්න. ඉතින් ඒ වගේම ක්‍රිස්මස් එකට අඳින ලස්සන ඩ්‍රෙස් එකක් මහ ගන්නත් මම ඔයාලට කියලා දෙන්න සූදානම්ෙන් ඉන්නවා. ඉතින් එහෙනම් මේ වීඩියෝ එකෙන් හමු වෙමු. ගිහින් එන්නම් මං ඉෂු.